අපි මේ රජය පෙරළීමේ අරමුණක් නෙමෙයි. ඒ වුණාට අපි යමක් කරපු කොටසක්. මේ අවස්ථාවේ අනිවාර්යෙන්ම මං රේල් පාර උඩ ගීත කියන්නේ නැහැ. මොකද මං ඔච්චර අම්බාන්ට දැක අත්දැකීම් ඒක නිසා ආරක්ෂක හේතුන් මත අපට අදාළ නෑ. රෙද්ද බඩ ගියා බෙට්ට කෙලින් බෙල්ල ගාලා ගියා කඳ පයි. මේ රජය පෙරළීම තමයි සම්පූර්ණ අනුග්‍රහය. ආදර්ශය උපදෙස. මේ රජය ඇවිල්ලා හරි නීති ක්‍රියාත්මක කරනවා. ඉතින් හොඳයි 100% ඒ කොච්චර උතුම්ද බලන්න. භූ කප්පර කාපු මිනිහා බඩ කඳක් ගඳක්ද කියලා කිව්වා වගේ 71 88 ව්‍යාපාරය තුල අම්මා තාත්තා බාප්පා පුංචි අම්මා නැන්ද මාමා ඝාතන සමාජ උය තුල අරක්කු නෙමෙයි කැඳ බිව්වා අයිස් බිව්වා කුඩු වැව්වා ටැබ්ලට් කෑව්වා අවුරුදු 59. මගේ තරුණත්වයට පත් වෙන්න මට තව අවුරුද්දක් තියෙනවා. ඒක මේ බාල වශයෙන් මං මේ කියන්නේ තවම බාලයි. තව මම අද දෙමව්පියෝ දරුවෝ හදලා නෑ. දරුවෝ තමයි දෙමව්පියෝ හදලා තියෙන්නේ. පොළොවෙන් තමයි අහසට වහින්නේ. අහසේ පොළොව. එහෙනම් බොහොම ස්තුතියි. මං ඉන්නේ ඒවා මේ කල්පනා කරන්න එපා රෑ නින්දට කියලා මොහොතක් කියලා බලන්න..